ඔන්න අද සියලු දෙනාම මගේ YouTube channel එකට ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද මම බිත්තර මෙන් ගුණ ඇති ලාවලු ව්‍යංජනයක් ලෙස සකස ගන්න හදන්නේ.
ලාවලු ටික කඩාගෙන ඉවරයි. ලාවලු වල කිරි ගතිය වැඩි නිසා අතේ ඇලෙනවා. මම ඒ නිසා ලාම්බු තෙල් ටිකක් දාලා අත හොඳින් අතුල්ල ගන්නවා. දැන් අපි මෙන්න මේ විදිහට ලාවලු ගෙඩිය කපා ගමු. මේ බලන්නකෝ කිරි. අපි පොල් මුඩු කෑල්ලක් අරගෙන කිරි ටික ඉවත් කරගමු. ලාවලු ගෙඩියේ පොත්ත ඉවත් කරගමු. හොඳින් හොදගෙන කෑලි ටික කපා ගමු. දැන් අපි ලූණු සුදු ලූණු කරපිංචා අමු මිරිස් කපා ගමු.
ඔන්න දැන් මං රම්පකොලයකුත් මගේ මාළුවෙකට එකතු කරගන්න හදන්නේ. දැන් ලුණු ටිකක් එකතු කරගමු. මේ ව්‍යංජනය අපි සැරට හදාගන්නේ නැහැ. ඒ නිසා මිරිස් 3-5 දානකොට ටිකක් සැලකිලිමත් වන්න. අපි ටික ටික දාගමු. කහ ටිකක් මම මේ කහ ගලේ අඹරගත්තු ඒවා. උළු හාල් ටිකක්, අපි දැන් හොඳින් කලවම් කරගමු. ලාවලු මාළුව කන්නේ නැති අයත් මම මේ අද කරන රෙසිපි එක බලාගෙන හදලා බලන්නකෝ. ගොඩක් ලේසියෙන් හදාගන්න රෙසිපි එකක් තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. මම දැන් මගේ ව්‍යංජනයේ සකසන භාජනය ලිපෙන් තියාගත්තා. දැන් අපි ඒට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් ටික හොඳින් රත් වුණාට පසුව අපි කපාගත් සුදු ලූණු, රතු ලූණු, කරපිංචා, මිරිස්, චම්පා එකතු කරගමු. මේ ටික හොඳින් රන්වන් පාට වෙද්දී අබ ටිකක් එකතු කරගමු. දැන් මේ ටික හොඳින් කලවම් කරගෙන අපි හදාගත්තු මිශ්‍රණය එකතු කරගමු. නැවතත් කලවම් කරලා අපි ටික වෙලාවක් වහලා තියමු. එතකොට මේ කෑලි ටික හොඳින් තම්බ ගන්න පුළුවන් අපිට. දැන් මම දිය කිරි ටික එකතු කරනවා. නැවතත් වහමු අපි. දැන් නම් කෑලි ටික හොඳට තැම්බිලා. දැන් අපි මිටි කිරි ටික එකතු කරගමු. මිටි කිරි එකතු කරලා අපි වහන්න නැතුව හොඳින් කලවම් කරමු. නැත්නම් මේ කිරි කැටි ගහින්න පුළුවන්. ඒ නිසා අපි කලවම් කරගමු. ඔන්න දැන් මම මගේ ව්‍යංජනය හදාගෙන ඉවරයි. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න. ගොඩක් ස්තුතියි ඔයාලට.